හරි මේ වීඩියෝ එකේදී අපි කතා කරමු database management system එකක් කියන්නේ මොකක්ද කියලා. database management system එකක් කියලා කියන්නේ දැන් අපි මෙච්චර වෙලා කතා කරගෙන ආව වීඩියෝස් කීපයක database එකක් කියන්නේ මොකක්ද කියලා. අපි කිව්වා database එකක් කියලා කියන්නේ collection of organized data කියලා. නමුත් database management system එකක් කියන්නේ මොකක්ද? මේක ඇවිල්ලා just database එකක් නෙමෙයි management system එකක්. database එක පාලනය කරන සිස්ටම් එකක්. එතකොට මේ ඩේටාබේස් එකක් ගත්තම ඩේටාබේස් එකේ තියෙන ඩේටා නිවැරදි විදියට මැනේජ් වෙන්නේ මේ ඩේටාබේස් මැනේජ්මන්ට් සිස්ටම් එහෙම නැත්නම් අපි කියනවා DBMS එකකින්. එතකොට මොකද්ද DBMS එකක් කියලා කියන්නේ? Collection of objects which facilitate planning and maintenance of the database to the user. DBMS එකක කාර්යභාරය වෙන්නේ අපේ තියෙන ඩේටා ටික හරියට ඕගනයිස් කරලා ප්ලෑන් කරලා ඒවා මේන්ටේන් කරලා දෙන එක. මොකද දැන් අපි ලොකු ඕගනයිසේෂන් එකක් ගත්තොත් අපි දන්නවා එම්ප්ලොයිස් ලගේ ටේබල් එක ගත්තොත් 5000 4000 ඉන්නවා එම්ප්ලොයිස්ලා. එතකොට මේ එම්ප්ලොයිස් ලගේ ටේබල් එක හරියට මැනේජ් කරගන්න මේ DBMS එකක් පාවිච්චි කරන්න අපිට පුළුවන්. එතකොට මේ DBMS එකක අපිට පුළුවන් වෙන්නේ tables හදන්න විතරක්ම නෙමෙයි. DBMS එකක tables, queries, forms, reports කියන මේ features හතරම අපිට බලා ගන්න පුළුවන්. ඒතර database එකක් එහෙම නැත්නම් DBMS එකක් database management system එකක් කියලා කියන්නේ the collection of 4 components actually. මොනවද 4 components? Tables, queries, reports and forms. ඉතින් අපි බලමු මොනවද මේ කියලා. දැන් tables කියන්නේ මොනවද කියලා හැමෝම වගේ දන්නවා. එතකොට tables ගැන මම කතා කරන්නේ නැහැ. අපි ඕනම data එකක් table එකක අපිට store කරන්න පුළුවන් rows and columns පාවිච්චි කරලා. ඊළඟට අපි කතා කරොත් queries කියන්නේ මොනවද කියලා. Queries කියලා කියන්නේ data resulting from questions you ask or more tables. අපි අහන questions එහෙම නැත්නම් questions පාවිච්චි කරලා තමයි query එකක් හදන්නේ. දැනට ඒ විදිහට මතක තියාගන්න ඊළඟ වීඩියෝ වලදී මම පෙන්නන්නම් කොහොමද අපි query එකක් හදන්නේ කියලා. ඊළඟට report කියලා කියන්නේ formatted summaries of data suitable for printing. අපේ මොනවා හරි database එකට අවශ්‍ය report එකක් එහෙම නැත්නම් summary එකක් database එකේ තියෙන full details වල summary එකක් තමයි report එකකින් අපිට generate කරලා දෙන්න. උදාහරණයක් විදිහට අපි කියුවොත් මොකක් හරි table එකක් තියෙනවා. ඒකේ තියෙන්නේ අපේ annual income එක company එකේ. එතකොට මේ annual income එක ආශ්‍රයෙන් අපිට report එකක් at the end of the day අරගන්න පුළුවන් DBMS එක හරහා. හැබැයි අපි data store කරන්නේ table එකක වෙන්න පුළුවන්. නමුත් අපිට report එකක් generate කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට forms කියලා කියන්නේ data enter කරන්න අපිට forms හදා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ ඉස්සරහට මම පෙන්නනවා කොහොමද අපි data form එකක් හදාගන්නේ කියලා. DBMS එකට ගිහිල්ලා data enter කරනවට වැඩිය ලේසි අපිට form එකක් through මේක data enter කරන්න. මේක user friendly interface එකක්. එතකොට DBMS එකේ tables manage කරන්න අවශ්‍ය නැහැ. end user ට තියෙන්නේ ලස්සනට අපි design කරන form එකක් through එයාගේ data ටික table එකට enter කරන්න. ඊළඟට ඔයාලට පැහැදිලිව මෙතන පේනවා ඇති කියලා හිතනවා arrows වගේක් තියෙනවා. table එකක් convert කරන්න පුළුවන් අපිට query එකක් බවට. query එකක් අපිට convert කරන්න පුළුවන් report එකක් බවට. table එකකුත් අපිට convert කරන්න පුළුවන් report එකක් බවට. form එකක් අපිට table එකක් කරන්න පුළුවන්. table එකක් අපිට form එකක් බවට හරවන්න පුළුවන්. එතකොට මෙන්න මේ combination එක මේ forms, tables, reports, queries හතරේ combination එකට අපි කියනවා DBMS එකක් කියලා. එතකොට DBMS එකක් ගත්තම ඔයාලට මෙතන පැහැදිලිව පේනවා අපිට directly table එකක් query එකක් කරන්න පුළුවන්. උනාට query එකක් ආපහු table එකක් කරන්න බෑ. ඊළඟට
query එකක් report එකක් කරන්න පුළුවන් වුණාට report එකක් query එකක් කරන්න බෑ. query එකක් form එකක් කරන්නත් බෑ. හැබැයි table එකක් ඕනම මේ combination ඉතුරු තුනට convert කරන්න පුළුවන්. මේක පැහැදිලිව මතක තියාගන්න. හැම එකක්ම හැම state එකකටම object එකකටම convert කිරීමේ හැකියාවක් නැහැ. form එකක් table එකක් කරන්න පුළුවන්, table එකක් form එකක් කරන්න පුළුවන් වුණාට queries reports වලදී එහෙම දෙපැත්තට convert කිරීමේ හැකියාවක් පවතින්නේ නැහැ. හරි, අපි දැන් බලමු අපි මේ හදාගත්ත database එක එක්ක කොහොමද අපිට form එකක් create කරන්න පුළුවන් කියලා. දැන් මම මෙතන phone number කියන field එකටත් phone numbers ටිකක් දාන්නම්. අපි phone numbers කිහිපයක් දාමු. මම තව data එකකුත් දාන්නම්. මම random date එකකුත් දාගන්නම්. මෙයාගේ city එක Candy. මෙයා female. ළඟට මෙයාටත් phone number එකක් දාමු. හරි. ඔන්න ඔය විදිහට අපි දාගෙන තියෙනවා. දැන් මට ඕනේ මේකට form එකක් create කරන්න. එතකොට form එකෙන් වෙන්නේ මොකද්ද? මේ table එකට අවිල්ලානේ ළමයි මම මෙතන data දැම්මේ. එහෙම දාන්නේ නැතුව අපිට form එකක් through දැන් ඔයගොල්ලන් දැකලා ඇති Google Forms එහෙම දැකලා තියෙනවනේ. අන්න ඒ වගේ form එකක් through database එකට data දාගන්නේ කොහොමද කියලා තමයි පෙන්වන්නේ. Google Form එක ගැන පොඩ්ඩක් කිව්වොත් Google Forms ඔයගොල්ලන් දැකලා තියෙනවනේ. එතකොට Google Forms වලින් අපි data enter කරනවා fields හරහා අපි ඒගොල්ලන් අහලා තියෙන data අපි enter කරනවා. එතකොට මේක ගිහිල්ලා අන්තිමට store වෙන්නේ database එකකට. ඒ concept එකම තමයි මෙතනදිත් අපි භාවිතා කරන්නේ. හරි. අපි බලමු කොහොමද form එකක් හදන්නේ කියලා. form එකක් හදන්න අපි යන්න ඕනේ create කියන tab එකට. create tab එකේ ඔයාලට පේනවා මෙතන tables හදන්න පුළුවන්, queries හදන්න පුළුවන්, forms හදන්න පුළුවන්, reports හදන්න පුළුවන්. එතකොට දැන් අද කතා කරන්නේ අපි form එකක් හදන්නේ කොහොමද කියලා. form කියන එක click කරන්න form design එක හදා ගන්න පුළුවන් අපිට. මෙතන form wizard එකෙන් හදන්නත් පුළුවන්. මම form කියන එක click කරාම මෙන්න මේ වගේ අපිට display එකක් බලා ගන්න පුළුවන්. ඊළඟට මේකේ අපිට edit කරගන්න පුළුවන්. මේ දැන් අපේ පළවෙනි data එක තමයි මෙතනට දාලා තියෙන්නේ. right? මෙන්න මේ විදිහට දැන් ඔයාලට interface එක පේනවා. අපිට අවශ්‍ය ඒවා අයින් කරන්න, අනවශ්‍ය ඒවා අයින් කරන්න පුළුවන් මේ විදිහට. අවශ්‍ය ටික විතරක් තියාගන්න මේක හදා ගන්න පුළුවන්. ඒතකොට මෙතනින් අපිට මොනවා හරි තව අවශ්‍ය නම් අපිට password එකක් වගේ දා ගන්න ඕන නම් අපිට මෙතනට දාන්න පුළුවන් password කියලා. ළඟට ඒ field එකට අපිට මෙන්න මේ වගේ encryption එකක් එක්ක යන්න දාන්න පුළුවන්. එතකොට right ඔන්න මෙතන find text කියලා තමයි වැටුනේ. දැන් මෙතන මේ field එක අපිට set up කරගන්න පුළුවන්. මම නිකන් දාන්නම් ආපහු. මෙතන අපිට අවශ්‍ය application එකක්ද මොකක්ද කියන එක මෙතන අපිට දාගන්න පුළුවන්. මේක ඇවිල්ලා add new record වගේ එකක් යන නිසා දැන් මෙතන අතරම මේ හැදෙන්නේ button එකක් වගේ. අපි මෙතන මේක password කියන එක අයින් කරලා button එකක් විදියට මේක හැදුවොත් අපිට මෙතන දාන්න පුළුවන් button එකක් විදියට submit වගේ button එකක් දාන්න පුළුවන්. මේක අපිට event එකක් විදියට build කරගන්න හැකියාවක් තියෙනවා. මේකෙන් මොකද්ද කරන්න ඕනේ? ඔන්න ඔය විදියට අපිට events build කරගන්න පුළුවන්. ඉතින් properties වලට ගියාම ඔයාලට මේකේ විස්තර බලා ගන්නත් පුළුවන්. right. දැන් මෙන්න මේක තමයි form එකක් කියලා කියන්නේ. දැන් මම මේක පොඩ්ඩකට close කරනවා. close කරලා මම ආපහු මේ student table එකෙන් create ගිහලා form wizard කියන එකට යනවා. මේ form wizard එකෙන් කරන්නේ අපිට අවශ්‍ය columns විතරක් select කරන්න පුළුවන්. නමුත් අපි directly මෙතන form කියන එකේ ගියොත්
form design එක කියන්නේ වෙනම එකක්. අපි simply යමු form කියන එකට දැනට. form කියන option එකට ගියොත් close කරමු. හරි. මෙතනින් ගිහිල්ලා form කියන එකට ගියොත් ඔයාලට මෙන්න මේ වගේ view එකක් තමයි බලා ගන්න තියෙන්නේ. ඊළඟට අපි මේක close කරලා මම ඔයාලට කලින් පෙන්නුව විදියට ගියොත් form wizard කියන එකට අපිට අවශ්‍ය columns ටික විතරක් දා ගන්න පුළුවන්. මට user එකෙන් ගන්න ඕන සියලුම columns ගන්න ඕන නම් මම මේ විදියට මෙතන double arrow click කරනවා. මට කිහිපයක් නම් ගන්න ඕනේ. මට ඕනේ ID එකයි name එකයි විතර නම් මට මේ දෙක විතරක් select කරන්න පුළුවන්. අපේ form එකට අදාළ වෙන්නේ මේ දෙක විතර නම්. හරි ඊළඟට next කරාම මේක column එකක් විදියටද columns විදියටද table එකක් විදියටද data sheet එකක් විදියටද justified කරලාද ගන්න ඕනි කියලා අහනවා. මට ඕනේ මේක columns විදියට. මෙතන ඔයාලට කැමති layout එකක් select කරගන්න පුළුවන්. එතනින් next ගිහිල්ලා form එකේ title එක student කියලා දෝනි කියලා අහනවා. මම දානවා student form කියලා. හරි another tab එකක් අපිට පුළුවන් open කරගන්න finish කරන්න. right. ඉතින් මෙන්න මේ විදියට තමයි student form එක බලා ගන්න ඔයාලට පුළුවන් වෙන්නේ. ඉතින් මේ student form එක අපිට further ඕනේ නම් design view එකට ගිහිල්ලා design කරගන්න පුළුවන්. ඉතින් මෙතනට ගියාන් පස්සේ අපිට මේකේ එක එක විදියට කියන්නේ මේ sizes change කරගන්න ඒ වගේ designs හදාගන්න පුළුවන්. දැන් අපිට මේක තව චුට්ටක් එහෙට මෙහෙට move කරගන්න වගේ අවශ්‍ය නම් අපිට පුළුවන් මෙන්න මෙහෙම move කරලා මේකේ ලස්සනට designs හදාගන්න එක කරගන්න. ඊළඟට අපිට මේකට color එකක් එහෙම add කරගන්න අවශ්‍ය නම් මට මෙන්න මේ වගේ color එකක් එහෙම දාලා ලස්සනට මේ form එක අපිට හදාගන්න පුළුවන්. right ඒක චුට්ටක් බලන්න. එතකොට ඔයාලට මේක පැහැදිලි වෙයි කොහොමද හදාගන්නේ කියලා. ඊළඟට මේ form එකේ මට මෙතනින් ගිහිල්ලා form view කියන එකට ගියාම අපේ form එක මෙන්න මෙහෙම තමයි display වෙන්නේ. මෙතන blue color වැටලා තියෙනවා. අපිට තව මේකේ designs කරගන්න පුළුවන්. ඇත්තටම මම මේ සරලව පෙන්නුවේ. ඒත් අපිට මේ වගේ form එකක් හදාගන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ data එකක් enter කරාම මේ student table එකට මේකේ data එක යනවද කියලා. right. අපි මේ තියෙන data එක delete කරමු. මෙතන name නිමල් කියන එක delete කරලා මම දාන්නම් කුමාරි කියලා. මම දානවා කුමාරි කියලා. දාලා අපි බටන් එකක් හදාගත්තේ නැහැ නේ. අපිට බටන් එකක් හදා ගන්න ඕනේ මෙතන. මුලින්ම අපි පොඩ්ඩක් බටන් එක හදාගෙන යමු. මෙතෙන් ගිහිල්ලා design view එකට යමු. ගිහිල්ලා අපිට මෙතනින් බටන් එකක් ඕන වෙනවා. මම මෙන්න මෙතනින් දාගන්නම් බටන් එක. form operations වලට ගිහිල්ලා code ගිහිල්ලා add new record කියලා බටන් එක දාමු. add record කියලා text එක දාලා මේක හදාගමු. right add record කියලා බටන් එක දාගත්තා අපි. දැන් අපි මේ form එක save කරගන්නවා. save කරලා අපි යමු form view එකට. මම කුමාරි කියලා දාලා add record කරා. add record කරාම දැන් අපි ඔන්න යනවා student table එකට. මෙන්න එක විදියට පළවෙනි ස්ටුඩන්ට් විදියට කුමාරිව ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට මෙතනට ගියාම ආය අලුතෙන් රෙකෝඩ් එකක් දැම්මොත් දෙවෙනි එක්කෙනාව තමයි මේක ඕවර්රයිට් කරන්නේ. කුමුදු කියලා දානවා මම. එතකොට ඇඩ් රෙකෝඩ් කරාම ඔන්න දෙවෙනි ස්ටුඩන්ට් විදියට අපිට කුමුදුව දාගන්න පුළුවන්. කුමුදුව අපිට ඇඩ් වුනේ නැද්ද? අපිට මෙතන දෙවෙනි ස්ටුඩන්ට් විදියට අපි දාන්න ඕනේ. right. අපි දැන් ඔන්න එක කියන එකට කුමාරිව දාගත්තා. දැන් මට ඕනේ මෙතන 4 ඉඳන්ම යන්න. 4 වෙනි කෙනා විදියට අපි දාන්න යන්නේ. අපි දාමු අමාලි කියලා. අමාලි කියලා දාලා add record කරනවා. මෙතන database එකට ගියහම මේක පෙන්වන්නේ නැහැ. නමුත් අපි මෙතන refresh all කරපුවම අමාලිව එක විදියට පෙන්නනවා. ඊළඟට අපිට මේකේ database එකේ ඉස්සරහට දාගෙන යන්න පුළුවන්. අපහු අපි ගියොත් අපේ form එකට form එකේ ඊළඟ record එක විදිහට ලසිත් කියලා දාන්නම් මම. දෙවෙනි record එක විදිහට add record කරාම ඔන්න මෙතන 8 කියන තැනට
ලසිත්ව sorry 9 කියන එක්කෙනාට ලසිත් ඇඩ් වෙනවා. මොකද 8 තිබ්බේ එක ඉන්ක්‍රිමන්ට් වෙවි තමයි මේක ඇඩ් වෙගෙන යන්නේ. එතකොට ওই විදිහට ෆෝම් එකකට අපිට data ඇඩ් කරන්න පුළුවන්. මෙතන බටන් එකක් දැම්මම ඒක අපි සබ්මිට් කරාම මෙතනින් database එක අප්ඩේට් වෙනවා. ඒතර මේකේ මම නම විතරයි ෆිල් කරේ. නමුත් මේ ඔක්කොම data ටික ෆිල් කරහද්දී ෆෝම් එක through අපිට ෆිල් කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු කොහොමද මෙතන create වලට ගිහිල්ලා report එකක් හදාගන්නේ කියන එක ගැන.